ගන්න වෙනවා. මං අහනවා පහුගිය කාලේ අජිත් නිමාල් කබ්‍රාල් කරපුවාට අඩු ගානේ පාර්ලිමේන්තුවේ කතා කරලා තියෙනවද? පාර්ලිමේන්තුවේ කටක් කරලා තියෙනවද? ඇමතුමනි, මං කියන්නේ මෙතුමාට අවස්ථාව දෙන්න මං නිහඬව අහන් ඉන්න කතාව. උන්වහන්සේලා ටිකක් දැන් බුදු වෙලා වගේ ඇමතුමනි මට අවස්ථාව දෙන්න. ඔබතුමා කතා කරන්න. මෙතුමන්ලගේ තියෙනවා පී අකුරක්. නෑ නෑ නෑ. අජිත් පී පෙරේරත් එහෙමයි, පී හැරිසනුත් එහෙමයි. පී හැරිසන් එහෙමයි. එක්සත් ජාතික පක්ෂයයි පී අකුරයි අතර තියෙන මේ දැවැන්ත සම්බන්ධ පහුගිය කාලේ ඔය පක්ෂයට රාජපක්ෂලා කරපු හොරකම් ගැන වචනයක් කතා කරුවේ නෑ. පහුගිය කාලේ කටවල් වහගෙන හිටියා. දැන් ඔය කැබිනට් එකේ හෙළ උරුමයක් හිටියා. කෝ තමුන්නාන්සේලා ගරු ඇමතුමනි, මේ බුරන බල්ලව නිහඬ කරලා ඇමතුමනි, කවුද බල්ලා? මං කිව්වේ බුරන බල්ලා නිහඬ ඔබතුමා කරනවා දැන් ඇමතුමනි, ඇමතුමනි කරුණාකරලා වචන භාවිතයේදී සැලකිලිමත් වෙන්න අපි කරුණාකරලා. එතකොට නිහඬ කරලා මගේ අවස්ථාව මං මෙතුමා කතා කරන්න බාධා කරන්නේ නෑ. මං ඔබතුමාට කතා කරනකොට වැරදි. ගරු ඇමතුමා, ගරු ඇමතුමා. මොකද්ද බලු වැඩ කතා කරන්නේ? බලු වැඩ පහුගිය කාලේ කරපු බලු වැඩ දෙන්නම් ඔක්කොම ටික දැන් බලන්න කවුද බුරන්නේ කියලා ෆයිල් ටික ගෙනල්ලා. ඇමතුමා, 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 ඇමතුමා. නෑ මම කියන්නේ නෑ මොකද්ද එතුමා වචන භාවිතයේදී හැසිරෙන්න ඉගෙන ගන්න. ඇමතුමා, ඇමතුමනි. විපක්ෂ නිකන් රස්තියාදුකාරයෙක් නෙවෙයි. ඇමතුමනි අනවශ්‍ය ආකාරයෙන් බාධා මම එතුමාට සඳහන් කරේ ඒකයි වචන භාවිතයේදී සැලකිලිමත් වෙන්න කියන කාරණේ. ඔබතුමා ගරු ඇමතුමා, ඇමතුමා, ඔබතුමා අනවශ්‍ය බාධා කිරීම වලට එන්න එපා ගරු ඇමතුමා. නිහඬ කරන්න එපා. මෙයා කලබල වෙන්නේ. මෙයා තෝරගත්තා මම බල්ලා කියලා. මම මොනව කරන්නද? මම කිව්වේ බුරන බල්ලා නිහඬ කරන්න. ඔබතුමා බුරන බල්ලාද? ඇයි ඔබතුමා කලබල වෙන්නේ? ඔබතුමා පිළිගන්න ඔබතුමා බල්ලෙක් කියලා. මම ඒකට මොකක් කරන්නද? මේ බලු කතා කියලා මේ අපිව නවත්තන්න ලෑස්ති වෙන්න එපා. මම මොනව කරන්නද? මම පහුගිය කාලේ බලු වැඩයි හරක් වැඩයි ඔක්කොම කරලා තියෙනවා. හරි ඇමතුමනි, ඇමතුමනි අවස්ථාව ලබා දෙන්න. ඇමතුමනි, ඇමතුමනි, ඇමතුමනි. කරුණාකරලා ඒ කියපු වචන ඉල්ලා අස් කරන්න. එතුමාට මං සඳහන් කළේ එතුමා වචන භාවිතයේදී සැලකිලිමත් වෙන කාරණේ. ඔබතුමා අනවශ්‍ය බාධා කිරීම වලට එන්නත් එපා කරුණා කරලා. ඒ නිසා මේ මේක අපි ඔබතුමා කරුණු දැක්වීම සහ ඇමතුමනි දැන් බලන්න මේ මහ බැංකු ඔබතුමා කරුණු දැක්වීම කරා ඒ සම්බන්ධයෙන් ඔබතුමා කරුණු දැක්වීම කරා කරුණාකරලා කරුණා නෑ නෑ ඔබතුමා කරුණු දැක්වීම කරා ඒ ඇති. දැන් මෙතුමාට අවස්ථාව ලබා දෙන්න.